ආයුබෝවන්, සුබ දවසක්. ඊයේ එන්න බැරි වුණානේ. ඔන්න අද ආවා. අපි උදේ අද පොඩි වැඩක් කරා. අපි ඒකේ වීඩියෝ එක දාන්නම්. හරි, අපි පොඩි සෙල්ලමක් කරා කට්ටියම. අපේ ෂොප් එකේ කෙල්ලෝ ටික ඔක්කොම එකතු වෙලා අපි පොඩි සෙල්ලමක් කරා. අපි ඒකේ වීඩියෝ එකක් දාන්නම්. හරි. තව වීඩියෝ එකක් දාලා ඇති අඳුන් ටික ඔක්කොම නොමිලේ ලබා ගන්න ඔයගලන්ට අවස්ථාවක් තියෙනවා. ඒ වීඩියෝ එකත් බලන්න. හරි. එහෙනම් 2895 2895 වීඩියෝ එක තමයි දැන් කරන්නේ. ඒ වගේම අද 16 වෙනිදා ජුනි 16 වෙනිදා වීඩියෝ එක කරන්නේ. ඉතින් අපි මෙන්න මේ ඇඳුම. ඔයාට මෙන්න මේ ඇඳුම මතකයි. මේක ස්ලැබ් ලිනන් එකක්. මේ ෆැබ්‍රික් එක ඔයාට වෙන කොහෙන්වත් ගන්න නෑ. මේක ඇවිල්ලා මේ ප්‍රින්ට් එක මේ ස්ලැබ් ලිනන් තියෙනවා. නමුත් මේ ප්‍රින්ට් එක ගන්න පුළුවන් මේ මහන තැනින් විතරයි. හරිද? ඒතර මේකේ මිල වෙන්නේ 2750යි. දෙදා ඇඟේ දිද්දි වහන්න හොඳ නෑ. මළමිනි වෙන තමයි ඇඟේ දිද්දි වහන්න. මේ තියෙන්නේ ස්ලැබ් ලිනන් ලස්සන ගවුම. කෝ කාංචනා? මේ තියෙන්නේ ලස්සනයි ෆැබ්‍රික් එක. මේක නියමයි ආ. මේක ලස්සන ගවුමක් මේක ඇත්තටම ගවුමක්. මේක ඔයාට එළියට ඇඳගෙන යන්න පුළුවන්. ලස්සන ගවුමක් තමයි මේ දෙන්නේ. හරිද? එතකොට WhatsApp එකක් දාලා ඇඳුම් කරන්න ඩෙලිවරි ගාස්තුව 450යි. මෙන්න මේ විදියට ගවුම. මේ තියෙන්නේ. මේ විදියට ගවුම. හොඳේ. එතකොට මේකේ බස්ට් එක ඔයාට මේක සීව්ලස් ගවුමක් එන්නේ. මේකේ බස්ට් එක ඔයාට අඳින්න පුළුවන් වෙනවා. මේකේ බස්ට් එක ඔයාට අඳින්න පුළුවන් පපුව 42. පපුව 42 UK 16. UK 16 කියන්නේ පපුව 42. පපුව 40. පපුව 40. පපුව 40ට අඳින්න. පපුව 40ට අඳින්න. මේකේ ගවුම ස්ලැබ් ලිනන් ලස්සන ප්‍රින්ට් එකක් තියෙන්නේ. මේ ගවුම 2700 වන ලාභයි. මොකද උස අඟල් 46යි. කලිනුත් දුන්නා. ඔන්න අංක 1. අංක 2. අංක දෙකට යනකොට මෙන්න මේකත් ලස්සනයි මේ ප්‍රින්ට් එකක් නේ. දැක්කද? මේ ප්‍රින්ට් එකත් හරි ලස්සනයි නේ. දැක්කද? මේකත් එහෙමයි. මේකත් ඔයාලට පපුව අඳින්න පුළුවන්. පපුව 40 ඔන්න UK 16 කියන දේ පපුව 40ට උස ඒ විදිහටම ලස්සන ප්‍රින්ට් එකක් නේ. ලස්සන ප්‍රින්ට් එකක්. ඊට පස්සේ අංක 3 ආයිබුවන් දුන්නා ලයික් එකක් දාන්න ඔක්කොම මෙන්න තව එකක් නේ. ඒ ගවුම කාංචනාට ලොකුයි හැබැයි ලස්සනයි. කාංචනාට ලොකුයි හැබැයි ලස්සන ගවුමක්. මෙන්න තව එකක්. ස්ලැබ් ලිනන් එකෙන් ලස්සන ප්‍රින්ට් එකක්. මෙන්න අනිත් එක නේ. මේක කලිනුත් ගෙනලා දීලා ඔක්කොම ඉවරයි. දැන් ආයි ඉල්ලනවා කට්ටිය ඒක නිසා තමයි ගෙනාවේ. හැම තැනම නෑ, හැම දෑම නෑ. පපුව මේක නම් පපුව 42න්. පපුව 42න් අඳින්න මේක. මෙන්න 40 අරවත් 40 42කට අඳින්න පුළුවන් ඈ. මේක බලන්නකෝ අංක 4 වෙනි එකේ. මේක හෝල්සේල් ගන්න මේක 2000 මේක ක්වොලිටි එකක්. මේක ටිකක් මේ හොඳ ෆැබ්‍රික් එකක්. ඒකයි මේ මිල. මේක ඇත්තටම ඉතින් අපි අඩු ගාණක් තියාගත්තා. මේ අන්කොමන් කම බලන්නකෝ මේ. මේ බලන්නකෝ අන්කොමන් කම කොහොමද කියලා බලන්නකෝ මේ විදිහට. ලස්සනයි නේ අන්කොමන් නේ. දැක්කද? ලස්සනයි ප්‍රින්ට් එක නේ. මේකත් එහෙමයි නේ. මේකත් මාර අන්කොමන් නේ. හරි. මේකත් මාර අන්කොමන් මේ විදිහට. ඔන්න ඔයාට හම්බ වෙන්නේ පපුව මේකෙත් 42. ඔන්න පපුව 42න් අඳින්න මේ ගවුමත් ලස්සනයි. ඊට පස්සේ ටිකක් ලොකු වුණා, ලොකු, ඒ කියන්නේ 46ටත් අඳින්න පුළුවන්. ඒක ටිකක් ලොකු වුණා කියලා කැත නෑ. හොඳ ඇඟ හිර වෙන්නම අඳින්න ඕනේ නෑ. 6. අංක 6ට යනකොට අංක 6ට යනකොට මෙන්න මේ පාට මේ. හරි මේක. මේකත් ඔයාට හම්බ වෙනවා. ඩෙලිවරි ගාස්තුව 450යි, වැඩි වෙන කිලෝ එකට 100යි. ඔයාට ලංකාව පුරාම බෙදා හැරීම. ඔන්න පපුව 40ට මේකත් අඳින්න. පපුව 40ට මේකත් අඳින්න. ඊට පස්සේ අංක 7. අංක 7 දී ඒ ගවුම. දැන් මේ ඇඳන් ආපු එකේ වෙන පාටක් තමයි මේක ඇවිල්ලා මේ. වෙන පාට. මේකේ පපුව යන ඔයාට 44. ඔන්න ටිකක් නේද? පපුව 44 තියෙනවා නම් මේකේ උස හම් වෙනවා අඟල් 46ක්. පපුව 44ට. ඊට පස්සේ 7 අංක 8ට යනකොට නැවතත් කීයද? 8 නේ. අංක 8ට යනකොට මේ කාංචන දැන් එනවා වගේ ගවුම. මේකත් පපුව 44න් අඳින්න UK 18 කියලා ගහලා තිනවා. පපුව 44 උස 46යි. අංක 9ට යනකොට මේකත් පපුව 44න් ලස්සන ගවුමක්. මේ ගවුමත් උණු කැවුම් වගේ යන ගවුමක් රුපියල් 2750ට. ස්ලීව්ලස් ගවුමක්. ඊට පස්සේ 9 අංක 10. අංක 10ත් එහෙමයි. ටක් ගාලා ඇනෝමක් දාගන්න අන්කොමන් මැටීරියල් එක ලස්සනයි, මැටීරියල් එක අන්කොමන්. මේ බලන්න මේකෙත් ලස්සන මේ. මේකෙත් මැටීරියල් එක ලස්සනයි මේ. දැක්කද? ඔන්න මේකත් හම්බ වෙනවා ඔයාට 10 අංක 11ට යනකොට. WhatsApp කරන්න, WhatsApp කරන්න, WhatsApp කරලා ඉල්ලන්න. මෙන්න පපුව අර ඇඳන් ආපු පාටින්ම පපුව 44 එක මෙන්න මේ විදිහට UK 18 උස 46 ඔන්න ලස්සන ස්ලීව්ලස් ගවුමක් හම්බ වෙනවා. එහෙනම් මේ පෙන්නපු ගවුම ඔයාට ඒක ස්ලැබ් ලිනන් එකේ හොඳ අන්කොමන් ප්‍රින්ට් එකක්, ලස්සනයි. ඇඟට හරි සනීපයි. එකක් ගත්තොත් ගෙදරට ඇඳන් ඉන්න පුළුවන්, ගමනක් අඳින්න පුළුවන්. ගෙදරට ඇඳන් ඉඳන් ඉතින් වැරහැලි ඇඳන් ඉන්න බෑනේ. හොඳ ඇඳුමක් ලස්සන පිළිවෙලට ඇඳන් ඉන්න ඕනේ ගෙදරට. අන්න එහෙම අඳින්න පුළුවන් ලස්සන ගවුමක් තමයි ඔයාට දුන්නේ. ගෙදරටයි ගමන් යන්නයි ඕන දෙයකට මේ. තව එකක් තියෙනවා බලන්නකෝ මේ විදියට මේ. දැක්කද? මේ විදියට තමයි ගවුම එන්නේ. ඔන්න කාංචනාවට ඇඳලා පෙන්නුවා. එහෙනම් අපි මේක ඔයාට ඩිලිවර් කරගන්න පුළුවන්. ලයිව් බලන කට්ටිය ඔහොම ඉන්න. එහෙනම් අපි තවත් අංකයක් මාරු කරලා.